මුතු තරංග කියන්නේ ලස්සන රූපයක් තියෙන ආදරණීය රංගන ශිල්පිනියක්. මේ වෙද්දී අම්ම කෙනෙක් වෙන සූදානමින් ඉන්නවා. ලංකදීම දරු හුරතල් බලන්න නොවිසිල්ලෙන් ඉන්න මුතු ඊට පස්සේ රංගනයට සමුදෙයිද දන්නේ නැහැ. ඒ වගේම ඇගේ අලුත් තොරතුරු ගැන කතා කරන්න අපි මුතුව කතාබහට එකතු කරගත්තා. මේ ඇගේ නයි මුතු කොහොමද ජීවිතේ මේ දවස්වල නිදහස් පාඩුවේ ජීවිතේ ගෙවෙන වෙති නේද? කොරෝනා තත්ත්වයේ කොහොමද ගෙදරට වෙලා පරිස්සමෙන් ඉන්නවා? අනිත් හේතුව පරිස්සමෙන් ඉන්න ළඟදීම අපේ ගෙදරට දරු පැටිය කෙන නිසා බබා ලැබෙන්නේ ළඟයි. ඒ නිසා කොහොමත් පරිස්සමින් කාලබීලා සතුටින් නිදහසේ ජීවත් වෙනවා. පුංචි පවුල සම්පූර්ණ කරන්න ඉන්නේ දුවෙක්ද පුතෙක්ද? කැමැත තියෙන්නේ දුවෙක්ටද පුතෙක්ටද? මමයි සැමියයි දෙන්නම හිතන්නේ දුවෙක්ුණත් පුතෙක්ුණත් කමක් නැහැ කියලා. මොකද කොයි දරුවෝ වුණත් අපිට විශේෂයි. අපිට මොන දරුවෙක්ද ලැබෙන්නේ කියලා දන්නවා. නමුත් නොකියෙමු. අපේ පුංචි පවුල සම්පූර්ණ කරන්න ඉන්න දරු පැටියව ආදරෙන් බලාගන්න එක තමයි අපේ එකම බලාපොරොත්තුව. මවක් වෙනවා කියන්නේ නව ජීවිතයක වගකීමක් ගැනීම. අලුත්ම අත්දැකීමට මුහුණ දෙන්න බයක් එහෙම නැද්ද? දරුවෙක් ලැබෙන්නේ ඉන්නවා කියලා දැනගත්ත මොහොතේ ඉඳලා මේ මොහොත වෙනකල් මම ඉන්නේ සතුටින්. දරුව ලැබෙන මොහොත ගැන මම බයකින් නෙවෙයි ඉන්නේ. ඒක මට අලුත් අත්දැකීමක්. ඒක ඇත්ත. නමුත් කිසි දෙයක් ගැන මම ඕනමට වඩා හිතන්නේ නැති නිසා වෙන්න ඇති දරු ප්‍රසූතිය ගැනත් බයක් හිතෙන්නේ නැත්තේ. නමුත් වගකීම කියන එක නම් ජීවිතයට දැනෙයි. කොහොමද ලැහැස්තිය? සියලු දේ මේ වෙද්දී සූදානම් කරලා තියෙන්නේ. දරුවගේ ඇඳුම් මගේ අම්මා සහ නංගි මහල දුන්නා. මගේ ඇඳුම් මමමයි හදාගන්නේ. දරුවගේ වගකීමත් එක්ක මුතු කියන රංගන ශිල්පිනිය ඉදිරියේදී දැකගන්න නොලැබෙයිද? රංගනයෙන් සමුගන්නද බලාපොරොත්තුව? මට ආදරය කරන රසිකයින් මාව නොදැක ගමන් ඇයි දකින්න නැති කියලා අහනවා. ඒ ආදරේ මම නැති කරගන්න කැමති නැහැ. ඒ ආදරේ ලැබෙන්නේ මම රංගනයට දායක වෙන නිසානේ. ඒ නිසා ඉදිරියේදී රංගනයට සම්බන්ධ වෙනවා. මට මේ දවස්වලත් ගොඩක් නිර්මාණවලට ඇරියුම් ලැබුණා. මම ප්‍රෙග්නන්ට් කියලා නොදෙන මම ප්‍රෙග්නන්ට් වුණ නිසා ඒ සියලු ආරාධනා ප්‍රතික්ෂේප කළා. නමුත් රංගනයට සමුදෙන්න අදහසක් නැහැ. ඉදිරියේදී මම සම්බන්ධ වුණු ටෙලිනාට්‍ය 15ක් විතර එන්නත් තියෙනවා. ඒ නිසා මම නැති අඩුව දෙන්න එකක් නැහැ. මවක් නිසා ඉදිරියේදී චරිත තෝරා බේරා ගැනීම කරයි නේද? පුංචි තිරේදී නම් තෝරා ගැනීම කරන්න දෙයක් නැහැ. ජනතාවට පෙන්වන්න පුළුවන් නිර්මාණෙදි පෙන්වන්නේ. නමුත් සිනමා පටයකට ආරාධනා ලැබුණොත් නම් තෝරා ගැනීමක් කරනවා. ජනතාවට සමීප චරිත කරන්න. ඔබෙත් සැමියාගෙත් ආදරයට වසර 17ක් වෙනවා. දැන් නම් ඔබව ඔහු ගොඩක් ආරක්ෂිතව බලාගන්න වෙති. ආදරේ නම් ටිකක්වත් අඩු වෙලා නැහැ. මට පොඩි වැඩක්වත් කරන්න ඉඩ නොදී ආදරයෙන් බලාගන්නවා. කෑම පවා හදන්නේ යා තමයි. ඒ නිසා කනව බොනව නිදාගන්න එක තමයි මම කරන්නේ. ඒ තරම හොඳින් මාව බලාගන්නවා. නීලියකගේ පැවැත්මට රූපය බලපානවා කියනවා. දරුව ලැබුණට පස්සේ මුතුට රූපය ගැන හිතන්නත් වෙනවා නේද? මගේ රූපය ගැන හිතනවට වඩා මම දරුවා ගැන බලන්න ඕනේ. මට කටින්නේ දරුවා. නමුත් හැමෝම කියන්නේ මම ප්‍රෙග්නන්ට් වුණාට කිසිම විදියකින් මගේ රූපයේ වෙනසක් වෙලා නැහැ කියලා. මම මහත් වෙලත් නැහැ. ඉස්සරින්දලා මම ව්‍යායාම් කරපු නිසා මගේ ශරීරය මේන්ටේන් කරන්න පුළුවන්. එහෙම නැතත් ඒ ගැන හිතන්නේ නැහැ. කොහොමත් රූපයේ දිරණ එකනේ වෙන්නේ. විවාහ වෙලා කාලයක් ගියා ඔබට මවකගේ හිනේ හැබෑ කරගන්න. ඒ නිසා ඔබට බොහෝ දිනක් සුබ පැතුම් එක් කරමින් සතුට ප්‍රකාශ කරා කියලා ආරංචි. කලා ශේෂ්‍රේ බොහෝ දිනේ තවමත් මට කෑම බීම හදාගෙන එනවා. ඒ වගේම සුබ පැතුම් එක්කලා. කලාකරුවෝ විතරක් නෙවෙයි සාමාන්‍ය බොහෝ දිනෙක් මට කෑම බීම හදාගෙන ආවා. ඒ අතර බබාලා නැති අය ඉන්නවා. බබාලා බලාපොරොත්තුවෙන් ඉන්න අය ඉන්නවා. දරුවෝ හදන්න බැරුව දුක් වෙන අය ඉන්නවා. ඒ නිසා මේ ආත්මේ බැරි නම් ලබන ආත්මේ හරි දරුවෙක් ලබන්න වාසනාව හිමි වෙන්න කියලා මම ප්‍රාර්ථනා කරනවා.
ඔබ තාමත් අපේ channel එක subscribe කරලා නැත්නම් නැවත video නැරඹීම සඳහා subscribe button එක හා bell button එක click කරලා අපේ channel එක subscribe කරන්න.